विनाश कर दानवा
ශක්තිමත් ආකාරයට නොබිදෙන ආකාරයට වැටපහුරු බැඳිය යුතුමයි මෙන්න මේ වැටපහුරු බැඳීමේදී ජනතාවගේ කොටස ඒ තමන් ස්පර්ශ කරන්නා වූ තමන්ට වගකීම යුතු ලැබිලා තියෙනා වූ ඒ තැන තමන් නිසි ආකාර විතු කරවා දෙන්න තේරුමකින් යුතුව කටයුතු සිදු කළ යුතුමයි ඒ නිසා මම සියලු දෙනාගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා මතක් කර දෙනවා පැහැදිලි කර දෙනවා එක එක ඇත්තන් එක එක විදිහට කතා කරලා තම තමන්ගේ රාමුවට එය දාගන්න බැරි වුණාම තමන්ටේ නායකත්වය ගන්න බැරි වුණාම තමන් සැකසූ පිඹුරුපත් එකින් එක පැත්තකට වීසු වෙනකොට සැබෑහු පුද්ගලයා සැබෑහු හස්තය කර්ණීට ඇවිල්ලා ඔයාලට සැබෑදී පින්නුම් කර දෙනකොට ඔයාලාට ඒක තීරුම් ගන්න බැරි නම් ඒක ඔයාලාගේ දුර්වලකමක් විනා මාගේ දුර්වලකමක් නෙවෙයි එහෙනම් මට හැකි දේ මට අවශ්‍ය දේ මා ප්‍රකාශ කරනවා ඔබගේ හා ඔබලාගේ යුතුයකම වෙන්නේ ඔබලාට හැකි දේ ඔබලාට පුළුවන් දේ ඔබලා නිසි කලදී ඉටු කරවා දීමමයි එහෙමනම් ඔන්න දැන් මෙතෙක් බලා සිටි වර්ෂ ගණනාවක් මුළුල්ලේ රැවටිමින් සිටි ඔබ රැවටෙන තැනින් මිදීමට අවශ්‍ය පරිසරය නිර්මාණය වීමින් පවතින කොටවත් ඔබට මෙය නිසි ආකාරව තේරුම් ගැනීමට නොහැකි නම් මට නැවත වරක් කියන්න දෙන්නෙත් ඒක ඔබේ වරදක් විනා මගේ වරදක් නොවේ ඒ නිසා මෙන්න මේ සත්‍ය දකින්න ඔබට වාසනාව ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමි නිහඬවනවා සියලු දෙනාටම තෙරුවන් සරණයි ජය ශ්‍රී විපතු උතුම් ලංකාවේ දසතින් දුසිරිත් ඕවේ මේ ගැන වැඩ කළොත් ලොවේ නුඹෙත් මගෙත් නපතියවේ හිතු කොට කළ යුතු යුතුකම් ලැබුණත් ලෝකෙන් ගැරහුම් ඉවසන්නට පුළුවන් නම් නුඹයි මගේ පුතා උතුම්